රට තුල පවතින වත්මන් අර්බුදකාරී තත්වයට විරෝධය පළ කරමින් ජනතාව තවදුරටත් උද්ඝෝෂණයේ නිරත වෙනවා. අද මේ රටේ ඉන්න ජනතාව විතරක් නෙමෙයි ලෝකේ පුරාම ඉන්න ශ්‍රී ලාංකිකයන් පවා අද එක හනින් කියනවා ගෝඨාභය ගෙදර ආ යුතුයි කියලා. එහිඳ අපි ගෝඨාභය ජනාධිපතිවරයාට කියනවා මේ රටේ ජනතාවගේ ඒ හඬට කන් දෙන්න ඔබතුමාට මේක කරන්න බෑ. එහෙම නොකළ දරදඬු විදියට තවදුරටත් මේ පාලනේ ඉන්න හැදුවොත් මේ රටේ ජනතාවගේ ඉදිරි ක්‍රියාමාර්ග මීට වඩා දරුණු වෙන්න පුළුවන්. එදා උතුරා බුදුරජාණන් වහන්සේගේ පාදස්පර්ශයේ ලැබපු මේ පුණ්‍ය භූමිය තුල නාගයෙක් ගෙනල්ලා මල විකාරයක් පටන් ගත්තා. ඒ මල විකාරයේ ශාපය තමයි පළමුවෙන් වැදුනේ. අපි ඉල්ලීමක් කරනවා දෙවුන්දර තුඩේ ඉඳලා පේදුරු තුඩ දක්වා, පුංජකා ඉඳලා මහල්ලා දක්වා, නැගී ඉඳලා මුං එලවන්න සියලු දෙනාම.
ජාතික භික්ෂු පෙරමුණේ භික්ෂුන් වහන්සේලා පාගමනින් පැමිණ අනුරාධපුර නගරයේදී අද සත්‍යාග්‍රහයක්ද ආරම්භ කළා. මේ ආණ්ඩුව තවදුරටත් ජනතාව පීඩාවට පත් කරන්නේ නැතුව වහාම ඉවත් විය යුතුයි. ඉවත් වෙලා ජනතාවට පාලන තන්ත්‍රයක් සුදුසු ආණ්ඩුවක් ගොඩනගා ගැනීමට අවශ්‍ය කරන ඉඩකඩ සලසා දිය යුතුයි කියන ඉල්ලීම වෙනුවෙන් තමයි අහිංසක සත්‍යාග්‍රහයක් අපේ භික්ෂුන් වහන්සේලා මේ ස්ථානයේදී පවත්වනු ලබන්නේ. ලොව බොහෝ රටවල සිටින ශ්‍රී ලාංකිකයින්ද පවතින අර්බුදකාරී තත්ත්වයට විරෝධය පළ කරමින් සිටිනවා. මේ කැනඩාවේ සිටින ශ්‍රී ලාංකිකයින් පිරිසක් විරෝධතාවයේ නිරත වූ ආකාරයයි. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.